සුබ දවසක් යාළුවෝ ඔක්කොටම. ඉතින් ඔන්න චූටි වීඩියෝ එකක් අරන් ආවදත්. ඉතින් මේක වල ඔයාලට කියලා දෙන්නේ මේ YouTube පාවිච්චි කරන ඉඳන් නිතරම ඔයාලා ෆෝන් එකෙන් පාවිච්චි කරන ගොඩක් අය. ඉතින් ෆෝන් එකෙන් පාවිච්චි කරාන් පස්සේ අපිට මැසේජ් එකක් දාන්න දෙයක් නැහැ. ෆෝන් එක වෙන වැඩකට පාවිච්චි කරන්න දෙයක් නැහැ. වීඩියෝ එක ඉවරනකන් ඉන්න ඕන. හිතන්න විනාඩි 10ක 15ක වීඩියෝ එකක් කියලා. මේ විනාඩි 10 15 ඉවරනකන් ඉන්න ඕන වෙන දෙයක් අපි කරන්න. අපිට හදිස්සියේ කෝල් එකක් ගන්න විදියක් නැහැ. මැසේජ් එකක් එහෙම දාන්න දෙයක් නැහැ නේ. අයිති මම කර සෝත් කරගන්න ඕන. එහෙම කිසිම දෙයක් කරගන්න දෙයක් නැහැ. right අද මම කියලා දෙන්න යන්නේ ෆෝන් එක තිරය දෙකට බෙදාන අපි වැඩ දෙකක් කරගන්න කොහොමද YouTube එක බලන ගමන්ම කමෙන්ට් එකකුත් දාන ගමන්ම අපි වැඩේ කරගන්න කොහොමද කියලා මම කියලා දෙන්නම්. ඉතින් වැඩි වෙලාවක් ගන්නත් යන්න වීඩියෝ එකට. හරි ඔය හිතන්න YouTube එකෙන් දැන් ප්‍රධාන අපි දැන් YouTube එක ගන්න බලන්න මම ඔන් කරගත්තා කියන්නකෝ. right මේ විදිහට අපි ඔන් කරගන්න YouTube එක. හරිද? ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන මේ ඉරිකැලි තුනක් තියෙන ඉරිකැලි තුනක් හරි තිත් තුනක් හරි ආපස්සට යන බටන් එකනේ අනිත් බටන් එක තියෙන්නේ. ඒක ක්ලික් කරන්න මේ විදිහට. හරි ඒක පාවිච්චි කරපුවා තියෙනවනේ අපි. ඊට පස්සේ උඩම තියෙනවා මේ පේන ස්ක්‍රීන් එකේ උඩම තියෙන ස්ප්ලිට් ස්ක්‍රීන් කියලා. හරිද? ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ මේ වගේ එකක් එනවා. press and hold an app then drag it here කියලා. හරිද? ඊට පස්සේ දැන් අපිට ඕන උඩින්ම තියාගන්න මොකද්ද? ඒක ටච් කරන්න. ඒක ඔබාගෙන ඊතන YouTube එක කියලා අපි ඒක ඇඟිල්ල තියලා ඔබාගෙන අර මේ දුඹුරු පාට කැලේ ගිහලා අතාරින්න ඕන. හොඳද? හරි දැන් ඕන දැන් YouTube එක මෙතෙන්ට ආවා. දැන් පල්ලෙහා තියෙන වෙන ස්ක්‍රීන් එකක්. අපිට දැන් ඒකට ඕන නම් WhatsApp එකට යන්න ඕන නම් ඔන්න WhatsApp එකට හරි නැත්නම් වෙන Opera එකට යන්න ඕන නම් Opera එකට හරි යන්න ගියා. Gmail එකක් ගන්න ඕන නම් Gmail එකට ටච් කරා. ඉතින් Gmail එක අපිට ඕන නම් දාන්න පුළුවන්. WhatsApp එකට ටච් කරන්න ඕන නම් WhatsApp එකට ගිහිල්ලා හරි emo එකට ඕන නම් emo එකට ගිහිල්ලා කෝල් එකක් ගන්න ඕන නම් කෝල් එකක් ගන්නත් පුළුවන්. මැසේජ් දාන්න ඕන මැසේජ් දාන්නත් පුළුවන්. ඉතින් කෝල් එකක් ගත්තොත් නම් මේ අරක සද්දේ ඇහෙනවනේ. ඒක සමහරට එක නතර වෙයි ගන්න පුළුවන්. අපිට මේ ස්ක්‍රීන් එක ඕන නම් මේක පල්ලෙහාට තව ඇද ගන්න පුළුවන්. මෙතන කළු පාට තිරයක් තියෙන අන්න ඉතින් ඇද්දන පස්සේ උඩ එක ලොකු වෙනවා. ඒතර අපිට ඕන නම් කමෙන්ට් එකක් උනත් දාලා මම චුට්ටක් මේක ප්ලේ කරන්නම්. කමෙන්ට් එකක් උනත් දාලා අපිට ඒක බලන්න කමෙන්ට් එක දාලා ඉතින් chat කරන්න පුළුවන්. ඒක උඩට ආපහු ඕන අරගෙන පුළුවන්. හදිස්සි අපිට මේ පල්ලෙහා ස්ක්‍රීන් එක ලොකු කරගන්න ඕන නම් එක්සිට් කරන විදිහත් මම කියලා දෙන්නම්. ඉතින් චුට්ටක් ආපස්සට බෑක් එක යන්න චුට්ටක්. ඊපස්සේ උඩින් තියෙනවා මෙහෙම ගියාට පස්සේ ඔහම වෙනවනේ. අන්න දැන් ඊට පස්සේ දැන් එනවා exit කියලා උඩින්. මේ තියෙන exit කියලා. ඒක ඉවර පස්සේ exit එනවා. right ඔච්චර තමයි තියෙන්නේ. ඉතින් ඔක ගොඩක් වට වටනවා. මොකද තනියම ෆෝන් එක පාවිච්චි කරාන් පස්සේ වෙන වැඩක් කරගන්න තියන්නේ. ඒ හින්දා ගොඩක් වටනවා මේ වීඩියෝ එක. ඉතින් හැමෝම මේක කරගන්න මොකද ඔයාලට වෙලාව ඉතුරු කරගන්න පුළුවන් ගොඩක්. එහෙනම් මම නතර වෙන්නම්. ඉතින් subscribe කරලා තියා subscribe කරන්න ඔයාලා හැමෝටම subscribe කරලා දෙනවා මම. subscribe ගොඩක් අඩු වෙන අය තියෙනවා. ඉතින් එකට එක වෙන්නේ නැති විදිහට මම කරලා දෙන්නම්. මට කරන්න පුළුවන් ඕන කෙනෙකුට. ඉතින් ඒ උනට අනිත් අය දන්නේ නැහැ කොහොමද කරන්න ඕන විදිය කියලා. එහෙනම් මම අනිවාර්යෙන් කරලා දෙන්න. මට subscribe කරලා දෙන්න. මම අනිවාර්යෙන් play කරලා ඊට විනාඩි 10 15 play කරලා sub එක කරලා දෙන්නම් මම. එහෙනම් මම නැතිව නතර වෙන්නම්. ඔයාලට හැමෝටම තෙරුවන් සරණයි.